අයිබෝවන් ඔබ විශ්වසනීයම පුවත් කාටත් කලින් රටට කියන ස්වාධින් රූපවාහිනී රාත්‍රියේ 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් දවස උණුසුම් කළ පුවත් සිරස්තල ප්‍රථමයි දෙරටේ රැකියා ශක්තිමත් කරගන්න ශ්‍රී ලංකා අගමැතිත් පාකිස්තාන අගමැතිත් ගිවිසුම් පහකට අත්සන් තබයි මානව හිමිකම් ගැන කියමින් රටට චෝදනා කරන අයට විදේශ ඇමති දිනේෂ් උත්තර දීම ආරම්භයි රැකියා ලක්ෂ්‍යයට බඳවා ගන්නා අය සෞඛ්‍ය සේවයට අනුයුක්ත කරන්නේ නැහැ ජනපතිගෙන් සාතිකයක් කොරෝනා පොකුරට අදත් 492ක් එක්වෙද්දී සමස්ත පොකුර 81000 ඉක්මවයි කොරෝනාවට එරෙහි එන්නත් වසර අවසන් වන තෙක්ම සීමිත සම්පතක් ලෝක සෞඛ්‍ය කියයි පිටින් රටට සේවයක් කළ ක්‍රිකට් ක්‍රීඩක උකුල් තරංග ජාත්‍යන්තර පිටියට සමුදෙයි ශ්‍රී ලංකා හා පාකිස්තාන අග්‍රාමාත්‍යවරුන් අතර ද්වීපාර්ශ්වික සාකච්ඡාව සාර්ථකව අවසන් වුණා. දෙරටේම ආර්ථික අභිවෘද්ධියට හේතු වන කරුණු රැසක් සම්බන්ධයෙන් මෙහිදී සාර්ථක ලෙස එකඟතාවයන්ට එළඹි බවයි අග්‍රාමාත්‍ය කාර්යාලය පවසන්නේ. දෙරටටම වැදගත් වන ගිවිසුම් පහකටත් අග්‍රාමාත්‍යවරුන් මෙහිදී අත්සන් තැබුවා. අද පස්වරුවේ දිවිනිට පැමිණි පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් කාන් මහතා සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර හමුව අර්ලියගහ මන්ත්‍රී දීප වැතුණා. විශේෂයෙන් දෙරටේම ආර්ථික වර්ධනයට අදාළ කරුණු රැසක් පිළිබඳ එකඟතාවට එළඹීමට මෙහිදී හැකි වී තිබෙනවා. ආයෝජන හා වෙළඳ ප්‍රවර්ධනයේ කෘෂි කර්මාන්තය අධ්‍යාපනය වැනි ක්ෂේත්‍රමින්ම කලාපීය හා ජාත්‍යන්තර කරුණු කෙරෙහිද මෙහිදී අවධානය යොමු කෙරුණා. सांस्कृतिक आगमिक वशेन बेंदुनु इता गेमरु द्विपार्श्वीक सहयोगिताव सर्वकालीन मितुदमकट मगपैतु पव अग्रामात्य महिंद राजपक्ष महता मेहदी पेवसुवा कोविड अवदान मेतलु विशाल अभियोग मते उद तम आराधने पिलिगेन श्रीलंकावट पेमिनीम बेहविन अके करन पवाई अग्रामात्य वर्या इम्रान खान महतावित मेहदी प्रकाश कले आयोजन हा वाणिज्य हौलकारित्वे सहित शक्तिमत् व्यापारिक दूत पिरिसक समग पेमिनीम संबंधेन्द महिंद राजपक्ष महता पाकिस्तान अग्रामात्य वर्या वित सिय स्तुतिय पलकला मेति एमतुरुनतुलु पिरिसक मिम साकच्छावटेक्व सिटिया සාකච්ඡාවෙන් අනතුරුව දෙරටේ අග්‍රාමාත්‍යවරුන් ගිවිසුම් පහකට අත්සන් තැබුවා. ශ්‍රී ලංකාවේ ආර්ථික අභිවෘද්ධියට හේතු වන පියවරු රැසක් සඳහා මෙම ගිවිසුම් මගින් අවස්ථාව සැලසෙනු ඇති. I know it's a time of corona when there's hardly any travel, all meetings are virtual, but we decided that we would come and actually have a face-to-face meeting, and that's because we value our ties with Sri Lanka. Mr. Prime Minister, my interaction with Sri Lanka has mainly been cricket, and I came in really as a straight out of university first time to play cricket way back in the 70s when you had started your politics. I was starting my cricket. So I came here and then the last time I played here was 86, and so first of all I want to invite you to Pakistan again, and I especially want to invite you because something which is a very rare thing, a 40 feet sleeping Buddha in just near Islamabad, and we have obviously the whole Buddhist civilization, the Gandhara civilization is all north of Pakistan. We are now planning a whole trail for people already from South Korea. Buddhist monks have come over, and we are now planning a whole trail for Buddhist pilgrims, for tourists all over Pakistan, but I would love you to come and have, and we will show you around. We hope to have interactions. We hope to strengthen our relationship with you, and again we hope to see you in Pakistan so that we can further strengthen our relationships. You are the first foreign head of government to visit Sri Lanka after I assume office as the Prime Minister of Sri Lanka after the general elections last year. On my invitation, you have chosen to visit Sri Lanka with a great friendship despite great challenges, including COVID-19 risk. Your visit symbolizes the deep affinity and you and your government so dearly reach towards the people of my country. Even this visit is a clear demonstration of the leadership quality that I have seen decades ago when you led the Pakistan national cricket team against Rob Unans.
Let me take this opportunity to wish you and your government all success at the forthcoming Senate election in Pakistan. මේ අතර පාකිස්තාන අග්‍රාමාත්‍යවරයා ජනාධිපති ගෝටාබේ රාජපක්ෂ මැතිතුමා හමුවන්නේ හිට පෙරවරුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී. කොළඹදී වෙළඳහා ආයෝජන සමුළුවකටද එක්වන ඉම්රාන් ඛාන් මහතා කතානායකවරයා සහ ක්‍රීඩා අමාත්‍යවරයා විසින් පිළිගන්වනු ලබන දිවා භෝජන සංග්‍රහයකටද හෙට දිනේදී එක්වීමට නිමිතයි. පාකිස්තාන අග්‍රාමාත්‍යවරයා නාවල කිරිමණ්ඩල මාවතේ ඉහළ ප්‍රමිති නුත් ක්‍රීඩා මධ්‍යස්ථානයක් විවෘත කිරීම පිළිබඳ සාකච්ඡාවකට එක්වන්නේ ඉන් අනතුරුවයි. ඒ මහතා මෙරට ක්‍රීඩකයන්ත හමු වීමට නිමිතයි. පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් මහතා සිය ශ්‍රී ලංකා සංචාරයේ අවසන් කර හෙට පස්වරු 3ට දිවයිනෙන් පිටත්ව යාමට නියමිතව තිබෙනවා. හම්බන්තොට දිස්ත්‍රික්කයේ සිදුවන වේගවත් සංවර්ධනයත් එක්ක වන අලින්ගේ සහ සංක්‍රමණ මාර්ගවලට බලපෑම් එල්ල වෙලා තියෙනවා. ඊට විසඳුමක් ලෙස වන අලින්ගේ සංක්‍රමණ මාර්ග පරිශන මගින් තහවුරු කළ අලී කළමනාකරණ රක්ෂිතයක් ප්‍රකාශයටපත් කරන්නත් කැබිනට් අනුමැතිය හිමි වුණා. අලී මිනිස් ගැටුම නිසා විශාල ලෙස ගැටලුවට මුහුණ පා සිටින හම්බන්තොට ප්‍රදේශ ජනතාව දීර්ඝ කාලයක් තිස්සේ ඉල්ලීම් කරපු මේ වන අලි ගැටලුවට විසඳුමක් හැටියට රක්ෂිතය ගැසට් කොට වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව විසින් හඳුනාගත් ඉඩම් හෙක්ටයාර් 23746ක භූමියක් යෝජිත රක්ෂිතය සඳහා ගැසට් කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය ලබා දීලා තිබෙනවා. මෙම හම්බන්තොට දිස්ත්‍රික්කයේ දැනට සිටින අලින්ව මෙම රක්ෂිත ප්‍රදේශයට එකතු කොට මේ ගැටුම අවම කිරීම සඳහා අවශ්‍ය ප්‍රතිපාදන සැකසීම ඒ සඳහා අවශ්‍ය අනුමැතිය ඊයේ කැබිනට් මණ්ඩලයේදී ලබා ආයෝජන දිරිගැන්වීම වෙනුවෙන් විශේෂ කමිටුවක් පත් කෙරෙනවා. ආයෝජන සඳහා අනුමැතිය ලබා ගැනීම සඳහා වන වැඩපිළිවෙල එම කමිටුවට පැවරෙන බවයි අමාත්‍ය කේලි රමුක්කල මහතා ප්‍රකාශ කළේ. ස්පෙෂල් ඩෙවලොප්මන්ට් ප්‍රොජෙක්ට්ස් ඒවට බදු සහන ලබා දීම කාල පරිච්ඡේදයන් තීන්දුව කිරීම සහ ඒ සේවක මණ්ඩලයක් කොච්චරක් වෙනවද ආයෝජනයේ ප්‍රමාණය කොච්චරද ඒ අනුව දෙන නිදහස් බදු සහන ඒ සියලු දේ තීන්දුව කිරීමේ ව්‍යායාමයට තමයි ඒ කමිටුව පත් කරලා තිබෙන්නේ. බොහෝ දුරට අපි උත්සාහ කරන්නේ සියලුම මේ සම්බන්ධව අවශ්‍ය වෙන සියලුම අවසරයන් හැකි ඉක්මනින් ලබා දෙන්න. මොකද ආයෝජකයන් එන්නේ ඔවුන් ඉතා සීමිත කාලයක් ඔවුන්ට තියෙන. ඔවුන්ගේ කාලය වටිනවා. ඉතින් කාලය අවම කිරීමත් මේ සම්බන්ධව වැදගත් වෙනවා. මේ අතර 2021 2025 මිනිස් පෙළඳාම අධීක්ෂණය කිරීම සහ වැළැක්වීම සඳහා වන ජාතික ක්‍රියාකාරී සැලැස්ම ක්‍රියාත්මක කිරීමටද අමාත්‍ය මණ්ඩල අනුමැතිය හිමි වුණා. ශ්‍රී ලංකාව තුලත් ශ්‍රී ලංකාවෙන් බැහැරව ජීවත් වන ශ්‍රම බලකායත් වඩාත් ආරක්ෂිත ක්‍රමවේදයන් යටතේ ඔවුන්ගේ වෘත්තීන් නිරත වන බවට වග බලා ගැනීමත් ව්‍යාපාරිකයන් හරහා සිදුවන මෙම මිනිස් වෙළඳාමට ලංකාවේ ප්‍රචලිතව නොතිබුණත් ශ්‍රී ලංකාවේ ශ්‍රමිකයින්ගේ ආරක්ෂාව සඳහා අවශ්‍ය නීතිමය ප්‍රතිපාදන සකස් කිරීම වෙනුවෙන් ජාතික සැලැස්ම සකස් වෙලා තිබෙනවා. මිනිස් වෙළඳාම අධීක්ෂණය කිරීම සහ වැළැක්වීමේ ජාතික ක්‍රියාකාරී සැලැස්මට අනුමැතිය ලබා දෙන්නට ඊයේ කැබිනට් මණ්ඩලය කටයුතු කරා. කොරෝනා ආසාදිතයින් 492 දෙදෙනෙකු අද දිනේ අලුතින් හඳුනා ගනිද්දී මෙරට කොරෝනා පොකුර 81000 සීමාවක් මුවා ගියා. 732 දෙනෙකු සුවය ලැබලා නිවෙස් වෙත යන්නත් පුළුවන් වුණා. ඒ වගේම කොරෝනා වෛරසයේ පැතිරියාම පාලනය වෙලා නැහැ කියලා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය චෝදනා කරනවා. මෙරටින් වාර්තාවන COVID-19 සමස්ත ආසාදිත සංඛ්‍යාව 81009ක් 4717 දෙනෙකු රෝහල්වල සහ අතරමැදි ප්‍රතිකාර මධ්‍යස්ථානවල ප්‍රතිකාර ලබනවා. පූර්ණ සුවය ලැබූ සංඛ්‍යාව 75842ක්. එක ස්ථානයක විශාල වශයෙන් ආසාදිත වාර්තා වෙන තැනක් නම් ඒ ප්‍රදේශයේ ආසාදිත වාර්තා වීම අපි පාලනය කරගත්තොත් ඒ ප්‍රදේශයෙන් අනිත් ප්‍රදේශවලට පැතිරීම පාලනය වෙනවා. ඒ නිසා එන්න නිශ්චිත තෝරාගත් අවදානම් ස්ථානවලට මේ වෙද්දි ලබා දෙමින් තියෙනවා. නම් වශයෙන් නොකියුවත් බොහෝ කර්මාන්ත ශාලා දිනෙන් දින අකර්මණ්‍ය වෙමින් පවතිනවා මේ මොහොත වෙද්දි. ඒ නිසා අපි ඉල්ලුවේ වර්ක් ප්ලේස් වලට ඊළඟ අධීරේ එන්නත් ලබා දෙන්න කටයුතු කරන්න කියලා රජය ඊට මැදිහත් වෙලා තියෙන ආකාරය පිළිබඳ අපි අගය කරනවා. මේ මොහොතේ එන්නත් කරන වැඩසටහන සම්බන්ධව කොරෝනා ආසාදිනයේ වී සිටි 3 දෙනෙකු මිය යාමත් සමග මරණ සංඛ්‍යාව 453 දක්වා ඉහළ ගියා. වත්තල පදිංචි 75 හැවිරිදි පිරිමි පුද්ගලයෙකු, නුවරළිය පදිංචි 76 හැවිරිදි පිරිමි පුද්ගලයෙකු සහ වලපනේ පදිංචි 83 හැවිරිදි පිරිමි පුද්ගලයෙකුයි මෙසේ මියගොස් තිබෙන්නේ. කොරෝනා ආසාදිතව ප්‍රතිකාර ලබා ගැනීමෙන් පසු පූර්ණ සුවය ලැබූ සෞඛ්‍ය මාත්‍ය පවිත්‍රා වන්නාරච්චි මහත්මිය සෞඛ්‍ය මාත්‍යංශයට පැමිණ කොවිඩ් වසංගත තත්ත්වය සහ වෛරස මර්ධන වැඩපිළිවෙලේ ප්‍රගතිය සොයා බැලුවා. ඉදිරි සෞඛ්‍ය සංවර්ධන වැඩපිළිවෙල පිළිබඳවද සාකච්ඡාවක් පැවැත්වුණා.
එන්නත්කරන වැඩපිළිවෙල PCR පරීක්ෂණ තත්ත්වෙ මෙන්ම කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානවල වත්මන් තත්ත්වෙ පිළිබඳවද අමාත්‍යවරිය සොයාපැලුවා. ගිවි කියේ පැය 24 තුල ගෝලීය වශයෙන් වාර්තා වූ ආසාදිතයන් සංඛ්‍යාව 286177ක්. මරණ 6588ක් සිදු වී තිබෙනවා. ඇමරිකාවෙන් ආසාදිතයන් 59257 දෙනෙකු වාර්තා වෙද්දී සිදු ඇති මරණ සංඛ්‍යාව 1374ක්. බ්‍රසීලයෙන් ආසාදිතයන් 29357 දෙනෙකු සහ මරණ 716ක් වාර්තා වුණා. රුසියාවෙන් ආසාදිතයන් 12604 දෙනෙකු හඳුනාගනිද්දී මරණ 337ක් සිදු වෙති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. ඉන්දියාවෙන් ආසාදිතයන් 10792 දෙනෙකු හඳුනාගත් අතර මරණ 80ක් සිදු වී තිබෙනවා. බ්‍රිතාන්‍යයෙන් ආසාදිතයන් 10641ක් සහ මරණ 178ක් ගෙවුණු පැය 24 තුළ සිදු වී තිබෙනවා. රැකියා ලක්ෂ්‍යයේ වැඩසටහන යටතේ බඳවා ගන්නා පිරිස් සෞඛ්‍ය සේවයට අනුයුක්ත කරන්නේ නැති බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මෙතුමා අවධාරණය කළා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණට අනුබද්ධ වෘත්තීය සමිති සම්මේලනයේ නියෝජිත හමුව ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලය සභාශාලාවේදී පැවැතුණා. රැකියා ලක්ෂ්‍යයේ වැඩසටහන යටතේ බඳවා ගන්නා පිරිස් සෞඛ්‍ය සේවයට ඇතුළත් කරගන්නා බවට සේවකයන් අතර මතයක් පැතිරෙන බවයි සමිති නියෝජිතින් ප්‍රකාශ කළේ. රැකියා ලක්ෂ්‍යයේ වැඩසටහන ක්‍රියාත්මක වන්නේ පහළ ආදායම් සහිත පවුල්වලින් තෝරාගත් පිරිස් රැකියා සඳහා යොමුකොට දිළිඳු කමින් මුදා ගැනීමේ අරමුණ සහිතවයි. එමෙන්ම ඊට බඳවා ගන්නු ලබන්නේ විධිමත් අධ්‍යාපනය හෝ වෘත්තීය සුදුසුකම් මෙන්ම නිපුණතා නැති පිරිස් පමණයි. තෝරාගත් පිරිස්වලට රෝහල්, පාසල් සහ විවිධ රාජ්‍ය ආයතනවල ශ්‍රමිකයන්, පවිත්‍රතා කම්කරුවන් සහ යන්ත්‍රෝපකරණ හසුරුවන්නන් ආදී වශයෙන් පුහුණුව ලබා දෙනවා. පුහුණුවෙන් පසු ඔවුන් ඒ ආයතනවල ස්ථීර කෙරෙන අතර සෞඛ්‍ය සේවයට අනුයුක්ත කිරීමක් සිදු නොවන බව ජනාධිපතිතුමා පැහැදිලි කළා. ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සංකීර්ණයේ බහුතර අයිතිය ශ්‍රී ලංකාවට පැවරීමට ඉන්දියාව මේ වන විට එකඟත්වය පළ කර ඇති බව අමාත්‍ය උදේගම්මන්පිල මහතා පාර්ලිමේන්තුවේදී අද ප්‍රකාශ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විතාන මහතා යොමු කළ ප්‍රශ්නයකට පිළිතුරු දෙමිනුයි ඇමතිවරයා මේ බව කිව්වේ. තවත් මැති ඇමතිවරුන් කිහිප දෙනෙකුත් අද පාර්ලිමේන්තුවේදී දක්වපු අදහස් දැන් මෙරට කැබිනට් අමාත්‍යවරයෙක් විදියට ප්‍රකාශයක් කරා. ඉන්දියාවට පහුගිය එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවෙන් පවරා දීපු තෙල් ටැංකි ටික අපි පවරා ගත්තාය කියලා. නමුත් අපි දැන් ගරු අග්‍රාමාත්‍යතුමා කියනවා ඔබතුමාට පිස්සු කියලා. ඇත්තටම එතුමා කියපේක ඇත්තද නැත්නම් ඔබතුමා කරපු ප්‍රකාශය ඇත්තද කියන එක මට දැනගන්න කැමතියි. අගමැතිතුමා මානසික වෛද්‍යවරයෙක්ගේ කාර්ය කරන්න යන්නේ නැති බව මට විශ්වාසයි. එතුමා ඒ කාර්ය පටන් ගත්තොත් සමුන්නාසේ තමයි පටන් ගන්න වෙන්නේ. මේ 2013 පෙබරවාරි මාසේ එක්සත් ජාතික පක්ෂය අපේ රට සතු ජාතික සම්පතක් වෙන ත්‍රිකුණාමලයේ තෙල් ටැංකි සමූහය ඉන්දියාවට දීලා දැම්මා. අපි අද ඉන්දියාවත් එක්ක සාකච්ඡා කරලා කඤ්‍ය තෙල් නීතිගත සංස්ථාවට බහුතර කොටස් තියෙන ඉතුරු කොටස් ඉන්දියාවට තියෙන සමාගමකින් පාලනය කරන්න මෙන්නට කැමති වෙලා තියෙනවා. ශමින්ද වාස් කියන බොහොම ප්‍රසිද්ධ දක්ෂ ක්‍රීඩකයෙක් අපේ ක්‍රිකට් පාලක මණ්ඩලයත් එක්ක ජීවසුම් ගත වෙලා හිටියා. බටහිර ඉන්දියානු සංචාරයට යන්න ඔහු ඩොලර් 3500ක වගේ මුදලක් අමතරව ඉල්ලුවාය කියන කාරණේ මත ඌට විශාල අවමානයක් කළා. ගිවිසුම පිළිබඳව සාකච්ඡා කරන ක්‍රමවේදයක් තියෙනවා ගරු මණ්ඩිතුමනි. තමන්ගේ ජාතික කණ්ඩායම විදේශගත වෙන්න පැය 4කට පෙර ඉල්ලාසීම පිළිබඳව මම පෞද්ගලිකව කනගාටු වෙනවා. ඔබතුමාලට ඕනේ විදියටවත් මට ඕනේ විදියටවත් ක්‍රිකට් පාලක මණ්ඩලයට කියන්න බෑ හෙට පරිවැඩි කරන්න අනිද්දා මේව කරන්න කියලා. ඒකට ක්‍රමවේදයක් තියෙනවා. අපි පැහැදිලිව ඒ ක්‍රමවේදය අනුගමනය කරනවා. මම ඔබතුමාගෙන් බොහොම පැහැදිලිව ඉල්ලීමක් කරා රංජන් රාමනායක මැතිතුමාව නැවතත් වරක් පාර්ලිමේන්තු ගෙන්වන්න කියලා. ඔබතුමා පැහැදිලිව කිව්වා සති 3ක් ඇතුළත පිළිතුරක් ලබා දෙනවා කියලා. ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීතුමාගේ තත්වයත් එක්ක සසඳන්න බෑ රංජන් රාමනායක ගරු මන්ත්‍රීතුමාගේ තත්වය. ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීතුමාට දඬුවම් කළේ මහාධිකරණය. එයට විරුද්ධව ඇපෑලක් ඉදිරිපත් කළා. ඒකට නෛතික ප්‍රතිපාදන තියෙනවා. ඊට සම්පූර්ණයෙන්ම වෙනස් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් දඬුවම් කළාන් පස්සේ ඒකට ඇපෑලක් ඉදිරිපත් කරන්න ප්‍රතිපාදන නැහැ ලංකාවේ. ඔහුගේ මන්ත්‍රීකම ආරක්ෂා කරගන්න අද වෙනකොට අභියාචන අධිකරණයට ඔහු ඇපෑලක් ඉදිරිපත් කරලා තිබෙනවා. ඒ අනුව අභියාචන අධිකරණය පැහැදිලිවම දැනුම් දීලා තිනවා මහලේකම්තුමාට ඔහුගේ මන්ත්‍රීකම දිගටම තියාගන්න කියලා. දැන් ඔබතුමාට තමයි බලය තියෙන්නේ ඔබතුමාව පාර්ලිමේන්තුවට කැඳවීම බලය තියෙන්නේ ඔබතුමාට. මේ ප්‍රශ්නෙට මට පිළිතුරු දෙන්න බැරි කමක් නැහැ. ප්‍රේමලාල් ජයසේකර මැතිතුමා පාර්ලිමේන්තුවේ සියලු මන්ත්‍රීවරු දිවුරුම් දෙන දවසේ එතුමාව අපි කැඳෙව්වේ නැහැ. අපිට කැඳවන්න සිද්ධ වුණේ
එතුමා පිළිබඳ නීතිමය උපදෙස් අරගෙන එතුමාගේ නීතිච්ච මහතුරු උසාවියට ගිහිල්ලා ඒ සම්බන්ධයෙන් නියෝගයක් ගත්තා. ඒ නියෝගයවට පස්සේ තමයි එතුමා අපි කැඳවන්න තීරණය කරේ. අංජන් රාමනායක මැතිතුමාගේ මේ ප්‍රශ්නේදී ඔබතුමාලා උසාවිය කළ යුතු තර්ක මෙතනදී කරලා තියෙනවා. ඉතින් ඒක උසාවියට ගිහිල්ලා කරන්නේ නැතුව මෙතෙන් තර්ක කළා ඒ තීන්දුව ගන්න බෑ. ඒ නිසා අපිට නිශ්චිත නියෝගයක් එනතුරු නිශ්චිත තීරණයක් එනතුරු අංජන් රාමනායක මැතිතුමා සභාවට කැඳවීමට නොහැකි බව මම කරුණාවෙන් දන්වනවා. ලෝකයේම අවධානය මැද්දේ ජිනීවා මානව හිමිකම් කවුන්සිලයේ 46 වන සැසිවාරය විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා මිට සුළු මොහොතකට පෙර වීඩියෝ තාක්ෂණයේ ඔස්සේ අමතනු ලැබුවා. එහිදී විදේශ කටයුතු අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා කියා සිටියේ මානව හිමිකම් සම්බන්ධයෙන් පවත්නා යාන්ත්‍රණය දිගටම පවත්වාගෙන යාම පරීක්ෂණ කොමිසමක් පත් කිරීම ඉඩම් ආපසු ලබා දීම බිම්බොම්බ ඉවත් කිරීම වැනි ශ්‍රී ලංකා රජය විසින් ඉටු කිරීමට පොරොන්දු වේ තිබැඳීම් ක්‍රියාවට නංවා ඇති බවයි. මැඩම් ප්‍රෙසිඩන්ට්, මැඩම් හයි කමිෂනර්, ඩිස්ටිංග්විෂ් ඇම්බැසඩර්ස්, ලේඩීස් ඇන්ඩ් ජෙන්ටල්මන්, as I address you today, the office of the high commissioner for human rights has published a report on Sri Lanka. ලොව දේශපාලන නායකින් දෙදෙනෙකු ඝාතනය කළ එමෙන්ම මෙරට පුරවැසියන් රැසකගේ ජීවිත අහිමි කළ පුරුරු ත්‍රස්තවාදයේ අවසන් කිරීමෙන් සියලු මානව හිමිකම් අතරින් වඩාත් උතුම්ම අයිතිය වන ජීවත් වීමේ අයිතිය සියලු ශ්‍රී ලාංකිකයින් හට යළි තහවුරු කිරීමට අප සමත් වුණා. එසේ තිබේදීත් අධිපතිවාදී බලවේග ශ්‍රී ලංකාවට එරෙහිව අසත්‍ය කරුණුවලින් සමන්විත යෝජනාවක් ගෙනීමට කටයුතු කළ අතර ශ්‍රී ලංකාවට මිත්‍රශීලී රටවල උපකාරයෙන් එය පරාජය කිරීමට අප සමත් වුණා. ඒ ආකාරයෙන්ම දේශපාලන අභිප්‍රායන් පෙරදැරි කරගත් තවත් යෝජනා මෙම කවුන්සිලයට ඉදිරිපත් වූවා. ඒ හැම අවස්ථාවකදීම ඒවායෙන් සියලු සමාජික රාජ්‍යන්ට භයානක පූර්වාදර්ශයක් ඇති විය හැකි ආකාරයත් ශ්‍රී ලංකාව පෙන්වා දුන්නා. 2015 වසරේදී එවකට රජය 31 යෝජනාවට සම අනුග්‍රාහකත්වයේ දැක්වූයේ ඉටු කළ නොහැකි මෙන්ම ව්‍යවස්ථාවට අනුකූල නොවන කරුණු රැසක් ඊට අන්තර්ගතව තිබීති. මෙය ශ්‍රී ලංකාව තුළ ත්‍රස්තවාදී ක්‍රියා නැවත හිස එසවීමේ අවස්ථාවක් උදා කළ අතර 2019 පාස්කු ඉරිදා ප්‍රහාරය එල්ල වූයේ ජාතික ආරක්ෂාව යළි අනතුරේ හෙළමින්. පසුගිය වසරේදී අප එම යෝජනාවේ සම අනුග්‍රහකත්වයෙන් ඉවත් වූයේ මෙම කවුන්සිලයේද ඇතුළුව එක්සත් ජාතීන්ගේ පද්ධතිය සමග තවදුරටත් කටයුතු කරන බව සපථ කරමින් මානව හිමිකම් ප්‍රවර්ධනීය වගවීම් පිළිබඳ පසුගිය වසර කීපය තිස්සේම අප මානව හිමිකම් පිළිබඳ මහකොමසාරිස් කාර්යාලයට අවශ්‍ය තොරතුරු ලබා දී තිබුණා. එවැනි පසුබිමක් තුළ තනි රටක් ඉලක්ක කර ගනිමින් තවත් යෝජනාවක් සභාගත කිරීමට අදහස් කිරීම කටකටදායක කරුණා. පෙර කිසිදා නොවූ ආකාරයේ ලෝකව්‍යාප්ත වසංගතයේ හමුවේ මෙම අවස්ථාවේ අවශ්‍ය වන්නේ කවුන්සිලය තුළින් මතුවන දැඩි ද්වේෂ හා ක්‍රෝධයට වඩා එකමුතුකමයි. ඉහත කරුණු අනුව කවුන්සිලය විසින් මේ යෝජනාව ප්‍රතික්ෂේප කොට සමාප්තියකට ගෙන ආ යුතු බව අප දැනුම් දී සිටිනවා. May I conclude quoting the words of Lord Buddha, සියලු සත්වයෝ නිදුක් වෙත්වා, නිරෝගී වේවා, සුවපත් වේවා. May all beings be safe, may all beings be free from suffering, may all beings be well and happy. ආයුබෝවන්. යෝජිත පුවත්පත් මණ්ඩල පනත සංශෝධනය හා ඊට විද්‍යුත් මාධ්‍ය හා නව මාධ්‍ය කිරීම පිළිබඳ සංවාදයක් කොළඹදී පැවැත්වුණා. විද්‍යුත් විකාශකයන්ගේ සංසදය මාධ්‍ය නීතිවේදීන්ගේ සංගමය සහ සමාජ මාධ්‍ය සංවිධානයක් වයි එය පැවැත්වුවේ. මේ තියෙන අඩුපාඩු ටික හදාගෙන කර්මාන්තයක් විදිහට නැගී සිටින කාලේ හොඳයි. ඒකට පොඩි තල්ලුවකුත් තියෙනවා මේ කැබිනට් තීන්දුව. සාමාන්‍යයෙන් අපි දන්න දෙයක් තමයි අපි ඔක්කොම එකට එකහුව වෙන්නේ, අපිට ලොකු බලපෑමක් ආවා. දැන් ඒ බලපෑම ඇවිල්ලා තියෙනවා. දැන් අපි සියල්ල එකහුව වෙලා ඉන්නවා. අපි කොතනද හිටගන්නේ? අපි කොතනද මේ කොහොමද මෙතනින් එහාට යන්නේ කියලා. රජයක් විදිහට මේ රජය ඉතා ප්‍රබල රාණ්ඩුවක්. ඒ අනුව අවශ්‍ය දේ කරගැනීමේ හැකියාව මේ ආණ්ඩුවට තියෙනවා. මේ වෙනකොට විකාශකීන්ගේ සංසදයත් පෞද්ගලිකව අපිත් මත හුවමාරු කර ගැනීම ආණ්ඩුවත් සමග සිද්ධ වුණා. ඒ හැමදේම අපිට පෙනුණු දෙයක් තමයි ආණ්ඩුවක් විදියට රජය බලාපොරොත්තු වෙනවා පැහැදිලි දායකත්වයක් අත්වැල් බැඳගෙන ඉදිරියට යාමක් විකාශකිනී සංසදයක්. ඒක ඉතාම හොඳ ප්‍රවණතාවයක්. අපි අවසාන වශයෙන් දැනගන්න ඕන කාරණාව තමයි කොයි මාධ්‍ය ආයතනය ගත්තත් ඒ මාධ්‍ය ආයතන ස්වාධීනව පවත්වා ගත යුතුමයි. අපක්ෂපාතීව කටයුතු කරන මාධ්‍ය ආයතන බවට පත් කරගන්න ඕනේ. ඒ වගේම සංයමයකින් පාලනයකින් ඒ මාධ්‍ය ආයතන පවත්වා ගැනීම අවශ්‍ය කාරණාවක්. නියාමකයෝ පත් කරාම මේ නියාමකයෝන්ගේ වගකීම මොකක්ද? ඒ අයගේ රාජකාරිය මොකක්ද? ඒ වගේම මේගොල්ලන්ව පත් කරන්නේ කොහොමද? එහෙම පවත් ගන්න මුදල් ලබා දෙන්නේ කොහොමද? මේ දේවල් සම්බන්ධයෙන් ඊටාම පැහැදිලි ප්‍රතිපාදනයක් හදන්නට ඕනේ.
ඒ සමගින් ස්වාධින් රූපවාහිනී රාත්‍රී 9:30 ප්‍රධාන ප්‍රවෘත්ති අවසන්. ඔබට සුබ රාත්‍රියක්. ආයුබෝවන්.